ඉතින් අපි අද කේල් ඩිෂ් එකත් එක්ක ක්වික් ලන්ච් මෙනු එකක් තමයි හදන්න යන්නේ. අද අපේ මෙනු එක white rice, kale dish, dal tempered and fried chicken. ඔන්න ඉතින් මම මුලින්ම බත් එක උයාගත්තා මේ විදියට. අපි දැන් ඇරලා බත් එක චුට්ටක් කූරු ගාගමු. අද නම් බෙරි වෙන්නේ නැතුව බත් එක ඇවිල්ලා තියෙනවා. වෙනදට චුට්ටක් විතර බෙරි වෙනවා මේ හාල් එක. ඊළඟට අපි අද ඉතින් මේ කේල් කොළ එක පොඩ්ඩක් තෙල් දාලා හදා ගන්න තමයි හදන්නේ. මේක ගොඩක් ගුණ කොළ జాතියක්. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මෙන්න මේ විදියට තමයි ඉතින් කොළ ටික තියෙන්නේ. මෙන්න මේ විදියට මේ කොළ ටික කඩා ගන්න ඕන. අපි අර කතුරු මුරුංග කොළ කඩනවා වගේ. මේ කොළ අපට එක එක විදියට හදා ගන්න පුළුවන්. ගොඩක් මේක සැලඩ් එකක් විදියටත් කනවා අමුවෙන්. ඒත් අපි අද හදන්නේ තෙල් දාලා. ඊළඟට අපි මේ ටික හොදගෙන එමු. මේ විදියට චුට්ටක් කොළ ටික හොද ගන්න. ඉතින් ඔන්න මම කොළ ටික හොඳට දෙපාරක් විතර හොදලා ගෙනාවා. අපි දැන් මේක චුට්ටක් තෙලේ දාලා මලවලා ගන්න නිසා ගොඩක් පොඩියට කපන්න ඕන වෙන්නේ. අපි සාමාන්‍ය විදියට සයිස් එකට මේක දැන් කපා ගමු. මේ කේල් කොළවල විටමින් වර්ග වලින් ගත්තම විටමින් A, විටමින් C, විටමින් K සහ විටමින් B6 අඩංගුයි. ඒ වගේම මේකේ ප්‍රෝටීන් සහ ෆයිබර් තියෙනවා. ඒ වගේම මේකේ ඇන්ටිऑක්සිඩන්ට්ස් බහුලව තියෙනවා. ඇස් වල හෙල්ත් එකට ගොඩක් හොඳ කොළ జాතියක්. ඒ වගේම weight එක control කරන අයට මේක ගොඩක් හොඳ කොළ జాතියක්. අපි දැන් කොළ ටික කපාගෙන ඉවරයි. තව අපිට ඒකට අවශ්‍ය වෙනවා ලුණු කෑල්ලක්, සුදු ලුණු බිත් එකක්, වේලිච්ච මිරිස් කරල් තියෙනවා නම් දෙකක් විතර. ඊට අමතරව ඔයාලට රම්පේ කරපිංචා තියෙනවා නම් ඒව දාගන්න පුළුවන්. අද මට ඒව නැහැ ගෙදර. ඒ නිසා අද මම හදන්නේ මෙන්න මේ ටික දාලා. අපි දැන් මේ ටිකත් ඉක්මනට කපා ගමු. කේල් ග්‍රෑම් 100ක කැලරීස් 35ක් අඩංගුයි. ප්‍රෝටීන් ගත්තම ග්‍රෑම් 3ක් විතර තියෙනවා. එතකොට ෆයිබර් ගත්තම ග්‍රෑම් 4ක් තියෙනවා. විටමින්ස් ගත්තම ඒකේ මං කලිනුත් කිව්වා විටමින් K, විටමින් A, විටමින් C and විටමින් B6 අඩංගුයි. මිනරල්ස් වලින් ගත්තම කැල්සියම්, පොටෑසියම්, මැග්නීසියම්, අයන් වගේ දේවල් මේ කේල් වල අඩංගුයි. ඉතින් ගොඩාක් ගුණ කොළ జాතියක්. මේක ඇත්තටම අමුවෙන් ගන්නවා නම් තමයි ඒ සියලුම ගුණ අපට ගන්න පුළුවන් වෙන්නේ.
ග්‍රෑම් 100ක කැල්සියම් තියෙනවා 15%ක්. පොටෑසියම් ගත්තොත් 9%ක් විතර තියෙනවා. මැග්නීසියම් 11%ක්. අයන් 6%ක් වගේ මේ කේල් වල ග්‍රෑම් 100ක අඩංගු වෙනවා. හරි අපි දැන් මේ ටික කපාගෙන ඉවරයි. ඊළඟට අපි භාජනයේ ලිපේ තියලා තෙල් ටිකක් දාගන්න ඕන. ඊළඟට අපි කපාගත්ත සුදු ලුණු මේ විදියට දාගන්නවා. ඒක චුට්ටක් බැදීගෙන එනකොට අපි මේ විදියට ලුණු ටික දාගන්නවා. ඊට පස්සේ කපාගත්තු වියලි මිරිස් ටිකක් දාගන්නවා. පොඩ්ඩක් හැඳි ගන්නවා. ඊට පස්සේ පොඩ්ඩක් සුදු ලුණු ටික රන්වන් පැහැෙනකම් සුවඳ එනකම් චුට්ටක් මේ විදිහට කලවම් කරගනිමින් බැද ගන්න. සුදු ලුණුයි රන්වන් පැහැ ආවම අපි ඒකට මිරිස් කෑලි ටිකක් එකතු කරගන්නවා මේ විදියට. ඊට පස්සේ අපි කහ කුඩු ටිකක් දාගන්න ඕන. තව ගම්මිරිස් කුඩු ටිකකුත්. අන්තිමටම අපි ලුණු ටිකකුත් මේ විදියට එකතු කරගන්නවා. ඊට පස්සේ චුට්ටක් මේ විදියට හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ අපි දැන් අපි කපාගත්තු කේල් කොළ ටික මේ විදියට දාගන්නවා. මේ විදියට පොඩ්ඩක් හොඳට කලවම් කරන්න. විනාඩි 4ක් විතර මේක මද ගින්නේ පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න. ඉතින් ඔන්න අපේ කේල් කොළ තෙල් දාලා ඉවරයි අපි. මේක තමයි ෆයිනල් ලුක් එක. මෙහි අය ගොඩක් වෙලාවට මේක ඇත්තටම අමු වෙනුත් කනවා සැලඩ් විදියට. මගේත් ෆස්ට් ටයිම් මම මේක හදන. ඉතින් මම හිතුවා මේක තෙල් දාලා හදලා බලන්න රස වෙයි කියලා. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඊළඟට අපි ෆ්‍රයිඩ් චිකන් එක හදාගන්න තමයි හදන්නේ. මේක මම කඩෙන් ඕල්රෙඩි මැරිනේටඩ් එකක් තමයි අරන් තියෙන්නේ. අපි බලමු මේක ඉක්මනට ෆ්‍රයි කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි මේක එයා ෆ්‍රයි එකේ තමයි අපි හදන්න යන්නේ. ඉතින් ඒ නිසා ඒකේ භාජනයට අපි මේ විදියට පොල් තෙල් ටිකක් දාගන්න ඕන. නැත්නම් ඒක අර චිකන් ටිකක් අල්ලනවා වගේ වෙන නිසා. ඊට පස්සේ අපි මෙන්න මේ විදියට අපේ චිකන් පීසස් ටික ඒකේ තියාගන්න ඕන.
ඉඩ තියෙන විදියට ඒකේ දාන්න පුළුවන් ප්‍රමාණයට අපි දාගමු. කෑලි 6ක් 7ක් වගේ එකපාරට බැද ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකට උඩින් තව පොඩ්ඩක් රස වැඩි කරගන්න ගම්මිරිස් කුඩු ටිකක් දාගන්නවා. ඒ වගේම කහ කුඩු ටිකකුත් දාගන්නවා. ලුණු ටිකක්, මිරිස් කුඩු ටිකකුත් අපි මේ විදියට දාගන්නවා. දැන් අපි මේක එයා ෆ්‍රයර් එකට දාගන්න යමු. මේකේ සෙල්සියස් අංශක 200ට විනාඩි 10ක් වගේ තමයි දාන්නේ. විනාඩි 10කට පස්සේ මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් අපි ඒක එළියට අරගෙන නැවත ඒ චිකන් අනිත් පැත්ත හරවලා අපි ඒ පැත්තත් ඒ විදියටම දාලා සෙල්සියස් 200ට විනාඩි 10ක් නැවත මේක ෆ්‍රයි කරගන්න ඕන. හරිම ලේසි. අපි අනිත් පැත්තත් හරවලා අර විදියටම ගම්මිරිස් කුඩු ටිකක්, කහ කුඩු ටිකක්, ලුණු ටිකක්, මිරිස් කුඩු ටිකක් ඒ පැත්තටත් මේ විදියට දාලා එයා ෆ්‍රයි එකේ අපි විනාඩි 10ක කාලයක් නැවත මේක ෆ්‍රයි කරගන්නවා. ඔන්න ඉතින් විනාඩි 10කට පස්සේ අපි ආයෙ ඇරලා බලනවා. දැන් නම් හරි ගානට ඇවිල්ලා තියෙන්නේ රස පාටයි. ඔන්න ඉතින් අපේ quick lunch menu එක ready. සුදු බත් තියෙනවා. අපේ easy fried chicken එක. මගේ first time kale dish එක. ඒ වගේමයි පරිප්පු තෙම්පරාදුවට. ඉතින් කොහොමද මගේ අද ලන්ච් එක? මං හිතනවා simple and very tasty. ඉතින් ඔන්න ලන්ච් එකෙන් පස්සේ මගේ ආසම පාට් එක dessert. ඉතින් ඔන්න මං අද dessert එකට කෑවේ fruits and ice cream. අයිස්ක්‍රීම් එක නම් ඇත්තටම කාලා දැන් අන්තිම හරිය තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි චුට්ටක් දාගෙන කමු නේද? ඉතින් ඔයාලට thank you මගේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේම වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. එහෙනම් අදට ගිහින් එන්නම්. Bye bye.